දාලා සෞදි කොඩියයි හැමතැනම පොලිස් වාහන. ඩොනල්ඩ් ට්‍රම්ප් අද ආවනේ, ඒකයි මේ. ඔයාලට පේනවා ඉතින් හැමතැනම පොලිස් වාහන පාරේ එහා පැත්තේ මෙහා පැත්තේ. පාර වහලා තිබ්බේ දැන් පැයක් එකහමාරකට කලින් ඉඳලා. ඩොනල්ඩ් ට්‍රම්ප් අද සෞදියට එන හින්දා එයාපෝට් පාර ඔක්කොම වහලා පේනවනේ පොලිසියෙන් හැමතැනම. පාර වහලා හැමතැනම පොලිසියෙන් දාලා ඉන්නේ ඔය පේනවනේ ඔයාලට. ඩොනල්ඩ් ට්‍රම්ප් ඇමරිකානු ජනාධිපති එන හින්දා තමයි ඔහොම කරලා තියෙන්නේ. පේනවනේ හැමතැනම පොලිස් වාහන. මාත් එනකල් පැයක් විතර කොහොම හරි මාත් නතර කරගෙන හිටියා. හයිවේ අනම් මනම් කියලා නෑ, ලංකාවේ වගේ නෙවෙයි. හැමතැනම අනිත් රටවල් වගේ නෙවෙයි, ඇතුල් වෙන හැමතැනම වහලා. මොකද ලෝකේ ධනවත්ම රට ඇමරිකාවේ ඩොනල්ඩ් ට්‍රම්ප් එනවා කියන්නේ එහෙම තමයි වහලා තියෙන්නේ. පේනවනේ ඔයාලට. හැමතැනම පොලිස් වාහන දාලා. ඇමරිකානු කොඩිය, සෞදි කොඩි. අනේ ඉතින් නියන ඒවායේ පොලිසියයි හැමතැනම ඔය සෙඩ් එක පවා ඔක්කොම වහලා තියෙන්නේ අද. ඇමරිකානු ජනාධිපති ට්‍රම්ප් අද එනවා. ඒ කියන්නේ දැන් ඇවිල්ලා ඉවරයි මේ වෙනකොට. පැයකට කලින් ආවා. ඒ හින්දා තමයි ඔක්කොම පාරවල් වහලා හැමතැනම පොලිසියෙන් දාලා එයාපෝට් පාර මෙච්චර නිදහස් ඒකයි. ඔයාලට පේනවා ඇති හැමතැනම පොලිස් වාහන..